Hello boys, welcome to the Soon SIS YouTube channel එක පටන් මේ YouTube channel එකෙන් මේ වීඩියෝ එක කරන්නේ. මේ මම මේ අලුතෙන් වීඩියෝ මේ YouTube channel එකට මේ YouTube එකට ආවේ. YouTube channel එක මේ මගේ මුල්ම වීඩියෝ එක මේ හදන මේ මම මේ ඔයගොල්ලෝ thumbnail එකේ දැක්කා වගේ level CA account තමයි මම මේ level දැනට level CA දැනට කියන්නේ මේ තියෙනවා level C account. මට දැනට හම්බුනේ level C account පහයි. ලංකාවේ account එකක් හම්බුණා මේ දැනට. දැන් අපේ ලංකාවේ account තියෙන C මේ හතරක්ද තුනක්ද කොහෙද මේ account තියෙනවා level C එක. අපි යමුනේ මේ account එක බලන්න මේ වීඩියෝ එකට. යමු වීඩියෝ එකට අපි. මම මේ මුලින්ම කරන්නේ වීඩියෝ එක පොඩි සබ් එකක් දෙන්න ඉතින් ඔයගොල්ලොත් හරිද? පොඩි සබ් එකක් දීලා දෙන්න ඔයගොල්ලොත්. අපි යමු මුල්ම ඇකවුන්ට් එකට. අපේ ලංකාවේ ඇකවුන්ට් එකට යන්නේ මේ. 102යි 10යි 272යි 272යි 205යි. ඔන්න අපේ ලංකාවේ ඇකවුන්ට් එක X යකාරි. X ඕ යකෝ වරෙන්. ඔව් අපි ප්‍රොෆයිල් එකට ගියා. X යකාරි ලෙවල් C එකේ තියෙන්නේ. මං හිතන්නේ දැන් මේක ප්ලේ කරන්නේ නැති සීන් එකක් තමයි යන්නේ මේ. ඔව් මේ ප්ලේ කරන්නේ නෑ වැඩිය. මේක බග් මේ ලයික් 31,395ක් තියෙනවා. මං හිතන්නේ මේක බග් මේ ලෙවල් C එකේ බග් කොහෙද මේ බග් වෙලාද කොහෙද ලෙවල් C එකට වෙලා තියෙන්නේ මේ. ඒක ලයික් තියෙන්නේ 31,395යි. මං හිතන්නේ බග් සීන් එකක් තමයි. X යකාරි තමා ලෙවල් C ලංකාවේ මට ඒක හම්බුනේ. මං හිතන්නේ මේක ප්ලේ කරන්නේ නෑ. ප්ලේ කරන්නේ නෑ. අපි ඊළඟ ඇකවුන්ට් එකට යමු. 21යි 82යි 21යි 82යි 54යි 54 791. මේ තවත් ලෙවල් C account එක මේක නම් ප්ලේ කරන සීන් එකක් තමයි යන්නේ. ප්‍රොෆයිල් එක, ඔව් මේක ප්ලේ කරනවා. මේක සුපිරි ඇකවුන්ට් එකක්. BR වල BR Elite Master තරු පහ ගහලා තියෙන්නේ. CS වලත් CS නම් ගහන්න නැති සීන් එක. CS ගහන්න නෑ, BR තමයි ගහන්න ඉතින්. මේකේ ලයික් 1424 K 1424 K like මං හිතන්නේ 17,24,000 ලයික්. සුපිරි ඇකවුන්ට් එක බූයා පාස් දාලා තියෙන ඔක්කොම වගේ දාලා තියෙනවා. ඔක්කොම වගේ දාලා තියෙනවා. නෑ 1 2 4ක් දාලා නෑ, අනිත් ඔක්කොම දාලා තියෙනවා. එතනින් එහාට බැටල් රොයල්. ඕ වින්ස්ම දීලා තියෙනවා 30647ක්. සුපිරි ඇකවුන්ට් එක. CS ගන්න තියලා වෙන්න නෑ. වෙපන් පැත්තට ගියොත් වෙපන් තියනවා. වෙපන් ඉතින් ඔය තියෙනවානේ මේ MP40 Max වෙන්න පුළුවන්, මැක්ස් වෙන්න. ඉවෝ ගන් වගේ ඔක්කොම වගේ නෑ, ඔක්කොම වගේ නෑ. තියෙනවා ඉවෝ ගන්. ඊළඟ ඇකවුන්ට් එකට අපි යමු. 396 396 542. 84. මේ අපි මම ඊළඟ ඇකවුන්ට් ලෙවල් 3 මේකත් BR ගහනවා, CS ගහන්නේ නෑ. උන් ඔක්කොම BR ගහනවා, CS ගහන්නේ නෑ. BR තරු පහම ගහලා තියෙනවා. මේ සුපිරි බූයා පාස් ඔක්කොම දාලා තියෙන්නේ. ඔක්කොම දාලා නෑ. ඔක්කොම දාලා නෑ. 1 2 3 4 5 6 7 8 9 නවයක් දාලා නෑ. අනිත් ඔක්කොම දාලා තියෙන්නේ. බූයා පාස් BR BR rank BR rank නෑ වැඩි. මෙයාගේ එකේ BR rank වැඩිය. දිනලා නෑ 647යි. මෙහෙම වැඩි දිනලා නෑ. ක්ලෑෂ් ස්ක්වොඩ් නම් ගහන්නෙත් නෑ, නැති සීන් එකක් වගේ යන්නේ. මුන් ඔක්කොම BR විතරයි ගහන්නේ. වෙපන් පැත්තට ගියොත් වෙපන් තියෙනවා ඉවෝ ගන්න ඔක්කොම වගේ. ඔක්කොම වගේ තියෙන හිතන් තියෙන වෙන්න ඕනේ ඔක්කොම වගේ. මට මෙතන තියෙන ටික තමයි පෙන්නන්නේ මට. අපි ඊළඟ ඇකවුන්ට් එකට යමු බලන්න. 46යි 46යි 459. 83යි 07. මේක නම් මම සුපර් ඇකවුන්ට් එකක් මේක. BR තරු 4 ගහලා තියෙන බලමු CS. උන් CS ගහන්නේ නැද්ද කොහෙද? ඔක්කොම එවුන්. ඔක්කොම එවුන් CS ගහන්නේ නෑ. මේකේ බූයා පාස් තුනක් දාලා නෑ. ඒත් ඔක්කොම දාලා තියෙනවා. මේකේ පිළිවෙලට නිකන් දාලා 555 එතනින් එහාට 222. ඒක පොඩි අමුතුම ලුක් එකක් තියෙනවානේ බොයිස්. බලමු බැටල් රොයල් රෑන්ක් 30,126ක්. 30,126ක් මේ දිනලා තියෙනවා. වින් කරලා තියෙනවා. වෙපන් පැත්තට ගියොත් එහෙම මේකේ ඔක්කොම වගේ තියෙනවා, තියෙන්න ඕනේ. ඔක්කොම වගේ තියෙන්න ඕනේ කියලා හිතනවා. ලෙවල් 3 V batch උපිරි ඇකවුන්ට් එක. මේ වීඩියෝ එකේ ඔය ටික තමයි මට හම්බුනේ. මේ තවත් වීඩියෝ ගේනවා. මේ මගේ මුල්ම වීඩියෝ එක පොඩි සබ් එකක් දෙන්න බොයිස්, සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි ෂෙයා පාරක් දාලා මේ හොඳ ලයික් එකකුත් ලයික් එකකුත් දාන්න කියලා ඉල්ලනවා. මේ මගේ මේ මුල්ම වීඩියෝ එක හින්දා පොඩි සබ් එකක් දෙන්න බොයිස්, කෙල්ල කොල්ල ඔක්කොම. Thank you මේ වීඩියෝ එක බලලා වැඩි හිටියාට ඔබලාට thank you කියලා ප්‍රාර්ථනා මම මේ වීඩියෝ එකෙන් ඉවර කරනවා. තවත් වීඩියෝ අරන් එන්න බලාපොරොත්තු වෙනවා. තවත් වීඩියෝ අරන් එනවා බලාපොරොත්තු වෙනවා. වීඩියෝ අරන් එනවා අනිවාර්යෙන්. අදට මම ගියා බොයිස්, බයි.